Hi, good morning. කොහොමද ඔයාලට? ඉතින් මම මගේ morning beauty routine එක අද ඔයාලත් එක්ක share කරගන්න තමයි හදන්නේ. ඉතින් මගේ දවස පටන් ගන්නේ මම මෙහෙම. morning workout එකෙන් තමයි මම මගේ දවස පටන් ගන්නෙ. මම හිතන්නේ දුව නම් තාම නෙදී. හැබැයි husband නම් ඇතුලේ ඉන්නවා. අපි යන්නේ පැත්තට. මතක ඇතුව ඔයාලා Hello Ladies channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි යමු. සාමාන්‍යයෙන් ගෙදර ඉන්න දවසට උදේ කෑම මම තමයි හදන්නේ. ඉතින් අද හස්බන්ඩුත් ගෙදර ඉන්න නිසා එයා ආස කෑමක් මම හැදුවා. වෙන්නේ. අද නම් උදේම කෑම හදලා වගේ. ඔව් අද ඔයත් ඉන්නවනේ. ඒ නිසා මම අද උදේම කෑම හැදුවා. එතකොට ඔයාලටත් කාලේ යන්න පුළුවන් නේ. නැත්නම් හැමදාම බඩගින්න යනවා. දෙන්න. සයිනි කිරිබතුයි පිට්ටුයි දෙකම කන්න මම දෙකම හැදුවා. අද මගේ ෆ්‍රී දවසනේ. අද මම ගෙදර. අසයිද? ෂෝද? බොරු කියන්නේ. මම තනියම ඉන්න දවසට නම් ගෙදර බ්‍රෙක්ෆාස්ට් එක මම ටිකක් දවල් වෙලා වගේ ගන්නේ. උදේ පාන්දරම බ්‍රෙක්ෆාස්ට් එක ගන්නෙ නැහැ. හැබැයි අද මනෝජුත් ඉන්න නිසා උදේ පාන්දරම බ්‍රෙක්ෆාස්ට් එක මම හැදුවා. මොකද එයත් එක්කම කන්න පුළුවන් නිසා. කොහොම වුණත් ගෙදර ඉන්න දවසට මම මගේ අතින් තමයි උදේ දවල් රෑ කෑම්බෙල් තුනම හැදෙන්නේ. ඔයාලට ඉන්න අලුත් යාළුවෙක් පෙන්නන්න. මේ බබා හිටියන ඉතින් මට මෙයා මෙහෙම හොරතල් කරන්න හම්බෙන්නේ නැහැ. මොකද එයා හරි ජෙලස්. සහ එයා මෙයාට ඉන්න දෙන්නේ නැහැ. එයා හරි ආසයි සතුන්ට. ඉතින් ඒ නිසා එයා මෙයාට ඉන්න දෙන්නේ නැහැ. ලස්සනයිද? ඉතින් ගෙදර ඉන්න දවසට කියලා විශේෂත්වයක් නැහැ. මොකද මං හරිම බිසි. ගෙදර වැඩ හැමදේම වෙන්නේ මගේ අතින් නිසා. ඉතින් බබාගේ කෑම හදන ඒවා, ඊට පස්සේ රෙදි සෝදන ඒවා, ඊට පස්සේ ගෙදර උයන පිහන වැඩ. ඒ විතරක් නෙමෙයි හස්බන්ඩ්ගේ හැමදේමත් කරන්නේ මම. මොකද හස්බන්ඩුත් ගොඩක් කාර්ය බහුලයි. ඉතින් එයා ගොඩක් ලංකාවේ ඉන්න කෙනෙකුත් නෙවෙයි. ඉතින් ඒ නිසා ගෙදර හැම වැඩක්ම පැවරිලා තියෙන්නේ මට. විශේෂයෙන් බබාගේ රෙදි හොදන්නේ මම වොෂින් මැෂින් එකේ නෙවෙයි අතේ හොදන්නේ. මොකද බබා තාම චූටි. ඉතින් එයාගේ රෙදි හැමදේම හොදන්නේ මම මගේ අත් දෙකින්. ඉතින් ඒ හැමදේම මම මගේ නිවාඩු දවසට තමයි දාගන්නේ. මම මොඩල් කෙනෙක්. ඉතින් මම මගේ ෆිගර් එක ලස්සනට තියාගන්න වර්කවුට්ස් කරනවා වගේම මගේ ස්කින් එක ලස්සනට තියාගන්නත් මම ට්‍රීට්මන්ට්ස් කරනවා. ඉතින් සතියකට එකපාරක් හරි ගෙදර ඉන්න දවසට මම නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් ෆේස් පැක් එකක් හදාගන්නත් අමතක කරන්නේ නැහැ. හරි. දැන් මම ඔයගොල්ලන්ට කියන්නම් ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද කියලා. මගේ ස්කින් එකට මැච් වෙන විදිහට තමයි මම අද ඉන්ග්‍රීඩියන්ට්ස් තෝරගෙන තියෙන්නේ. මේ තියෙන්නේ කහ කුඩු, මේ තියෙන්නේ කඩල පිටි, මේ තියෙන්නේ සුදු හඳුන්, මේ තියෙන්නේ රෝස් වෝටර්. ඉතින් මම දැන් මේ ටික ඔක්කොම මික්ස් කරලා නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් ෆේස් පැක් එකක් හදාගන්නවා. ඔන්න දැන් මම කඩල පිටි ටිකයි සුදු හඳුන් ටිකයි දාගෙන ඉවරයි. දැන් මේකට කහ ටිකක් මික්ස් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ රෝස් වෝටර් දාලා මේක හොඳට මික්ස් කරගෙන අපේ ෆේස් පැක් එක හදාගන්න. දැන් මම මගේ ෆේස් පැක් එක හදාගෙන ඉවරයි. දැන් මම හදන්නේ මේක ඇප්ලයි කරන්න. මම ඔයාලටත් පෙන්නන්නම් කොහොමද මේක ඇප්ලයි කරන්න කියලා. අපි යමු. හරි. මුලින්ම පැක් එක ඇප්ලයි කරගන්න කලින් ෆේස් වොෂ් එක අරගෙන මගේ මූණ ක්ලීන් කරගන්න ඕන. නිසා මම මෙන්න මෙහෙම ෆේස් වොෂ් එක අරගෙන
මගේ මූණ වොෂ් කරගන්නවා. හරි. අපි මූණ වොෂ් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ටවල් එකක් අරගෙන මූණේ තියෙන වතුර ඔක්කොම ටික අයින් කරගන්න ඕනේ. දැන් අපි හදන්නේ අපි කලින් හදාගත්ත පැක් එක තියෙන්නේ. ඒක ඇප්ලයි කරගන්න. මේ වගේ පැක් එක අරගෙන අපි හදාගත්ත පැක් එක අරගෙන මේ වගේ මූණ පුරාම අපිට ඇප්ලයි කරගන්න පුළුවන්. පැක් එක ඇප්ලයි කරගෙන ඉවරයි. ඊට පස්සේ අපිට ඉන්න වෙනවා අඩුම විනාඩි 20ක්වත් අපි මේ පැක් එක ඩ්‍රයි වෙන්න තියන්න ඕනේ. ඊට පස්සේ පුළුවන් අපිට මේක වොෂ් කරගන්න. එහෙනම් අපි පැක් එක විනාඩි 20ක් විතර තියාගෙන ඉමු. හරි. දැන් මගේ විනාඩි 20 නම් ඉවරයි. මම හිතනවා දැන් මගේ මූණට අවශ්‍ය කරන සත්කාරය උරා ගන්න ඇති කියලා. ඒ නිසා මම දැන් හදන්නේ මගේ මූණෙන් මේ පැක් එක රිමූව් කරගන්න. අපි රිමූව් කරමු. පැක් එක ඉවත් කරගත්තා. මගේ මූණට ඇත්තටම මට ලොකු වෙනසක් දැනෙනවා. මොකද මගේ මූණට මට ඔයාලට පේනවා ඇති හරි ෆ්‍රෙෂ් ලුක් එකක් තියෙනවා. ඉතින් ඒක මට දැනෙනවා. දැන් අපි බලමු. ඊළඟට මම මගේ ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරගන්නවා. ඊට පස්සේ මගේ ට්‍රීට්මන්ට් එක මම ඉවර කරනවා. වැඩි සද්ද කරන්න බෑ. බබා දැන් තමයි නිදාගත්තේ. දැන් මම ෂෙයා කරගන්න හදන්නේ මගේ හොබි එක. මේ පොත මම ගත්තේ ෆස්ට් ලොක්ඩවුන් එකේදී. ඉතින් මම හිතන්නේ මේක මට මාර යූස්ෆුල් වෙනවා මගේ මයින්ඩ් එක රිලැක්ස් කරගන්න. ඉතින් මට ෆ්‍රී ටයිම් එකක් හම්බුන ගමන් මම කරන්නේ කලරින්. ඉතින් මම හරිම ආසාවෙන් කරන වැඩක් තමයි මේක. මගේ මයින්ඩ් එක රිලැක්ස් කරගන්න මට ගොඩාක් උදව් වෙනවා. කලරින් බුක් එක මගේ මනස රිලැක්ස් කරගන්න මට ගොඩාක් වැදගත් වෙනවා. ගොඩාක් උදව් වෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ තියෙන්නේ මම කලර් කරලා ඉවර කරපු චිත්‍රයක්. ඉතින් ඒ වගේ තව ගොඩාක් තියෙනවා. ඉතින් මට ෆ්‍රී ටයිම් එකක් හම්බෙන හැම වෙලාවකම මම මේ පොත ඉක්මනට ඉවර කරන්න බලනවා. හරි. මම දැන් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තේ මගේ මෝර්නින් රූටින් එක. ඉතින් තවත් දවසක Hello Ladies YouTube channel එකෙන් අපි හම්බෙමු. ගිහින් එන්නම්. bye. මතක ඇතුව මේ වීඩියෝ එක like කරන්න.